මොකද මේ දවස් ටික ඉන්නේ? මොකුත් නෑ බං, ඔය ඉන්න ඉතින් වැඩ ටිකක් කරගෙන. මොකද වෙන්නේ? මොනවා කරන්නද කොහේ ඉන්න ඉතින්. සුපුරි පරි තමයි ඉතින්. ඔව් වැඩ කරගෙන. ඉන්න බෑ බං, හෙම්බිරිස්සා වැදිලා හිටියේ බං. ඔව් බං. ඒ මොනාද? නිකම්ම බං. කොහෙද යන්නේ ඉතින් දැන්? ඔය පාර පැත්තට යනවා බං. එහෙමද? මං යන්නද බං එහෙනම් දැන්? හරි හරි බං එහෙනම් හා. මේක අරුගේ පර්ස් එක තමයි නේ. අඩේ පර්ස් එකේ වැටිලා නේ යකෝ. වරකට මරුත් එක්ක කතා කර කර හිටපු දන වැටෙන්නේ නැත්තේ. ඒ මොනවද බං ඔය ඔච්චර හොයන්න දාගන්නේ? මගේ පර්ස් අර උඹත් එක්ක හිටපු වෙලේ මගේ පර්ස් එක වැටිලා බං මේ. අඩෝ. අඩේ මංවත් දැක්කේ නෑ බං. ඒ බං රුපියල් 5000කුත් තිබ්බ බං, මං මට බෙහෙත් ගන්න තිබ්බා. අම්මට දැන් මොකද කරන්නේ? හොයා ගන්න ඕන බං. අඩේ බං මේ මගේ පර්ස් එකනේ බං. අම්මට ඔව් බං, මේ මං උඹට දෙන්න තමයි ආයේ බං. ආ ඕන නෑ, උඹ ගත්ත එක උඹ තියාගන්න. නෑ නෑ බං, මං මේ උඹට දෙන්න තමයි ආයේ යන්නේ. නෑ නෑ කමක් නෑ.